මම හිතුවා බොහෝ දෙනෙක්ගේ ඉඳීම සමග කෑලි 6 8 10 12 පැනල් සායවස් හදාගන්න විදිය කියලා දෙන්න. ඉතින් මේක ගොඩක් ලේසි. ඉතින් ගාමන් මේක දෙක තමයි මම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් බලමු අපි මුලක ඉඳන් කොහොමද මේක සකසා ගන්න කියලා. සාමාන්‍ය මේ සාය ඕනම රෙද්දකින් මහ ගන්න පුළුවන්. දැන් මම අද කියලා දෙන්න යන්නේ 45 පළල රෙද්දකින් මේ ස්කර්ට් එක කොහොමද කරගන්නේ කියලා. ඒත් එක්ක මේ ස්කර්ට් එකේ පළල අපි 45ක් ගන්න උස ගන්න. ඔයාට උස අවශ්‍ය උස වගේ දෙගුණයක රෙදි ප්‍රමාණයක් ගන්න. ඊට වැඩි තව අඟල් දෙකක් තුනක් වැඩිපුර රෙදි ප්‍රමාණයක් ගන්න. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම කොලයක් ගන්න. කොලයක් අරන් මේ ආකාරයට දෙකට නමන්න. අපි මෙතන ඉඳන් පහළට ලකුණු කරනවා සායේ උස ලකුණු කරන්න. මේ විදිහට ලකුණු කරනම් මම සායේ උස ලකුණු කරලා හරස් රේඛාවක් අඳින්න. ඊට පස්සේ මෙතන ඉඳන් පහළට අපි උස ලකුණු කරලා හරස් රේඛාවක් ඇඳලා ඊට පස්සේ මේ පැත්තට ලකුණු කරනවා අපි කෑලි 6 සාය නම් අපි ගන්නෙ ඉන වටමින්ම බෙදනවා. කෑලි 6 සායට ඉන වටමින්ම බෙදනවා 12ට. ඊට පස්සේ අපි තව අඟල් භාගයක් එකතු කරනවා මහුම් වාසි වලට. ඊට පස්සේ මේ පැත්තට ගන්නවා. දැන් 45 පළල රෙද්ද ගත්තේ මම. දැන් 45 පළල රෙද්ද ගනිද්දී අඟල් 45 බෙදන්න 6ට. බෙදලා තමයි මේ පැත්තට උත්තරේ ලකුණු කරගන්න ඕනේ. ඉතින් මෙතන 36 පළල රෙද්ද ගන්නවා නම් අපි 36 තමයි 6ට බෙදන්න ඕනේ. සාමාන්‍යයෙන් 45 පළල රෙද්ද තමයි ගන්න ඕනේ. ඉතින් 45 පළල රෙද්ද ගන්න විදිහට තමයි මම මේ බ්ලොක් එක හදන්නේ. ඊට පස්සේ අපි හිතමු මෙතනට ඉනමින්ම ලකුණු වුණා කියලා. මේ හරියට 45 6ට බෙදපුවා මේ උත්තරේ ලකුණු කරලා රේඛාවක් අඳින්න. ඊට පස්සේ අපි මේක ඉතින් අපි මේකට බෑන්ඩ් එකක් අල්ලනවා. බෑන්ඩ් එකක් හෝ ලස්ටික් එකක්. එහෙම වුණොත් ඔයාට මෙතනින් තව අඟල් එකමාරක් අඩු කරලා තමයි මේක මෙතන කපලා අයින් කරන්න. කියන්නේ අඟල් එකමාරක පළල බෑන්ඩ් එකක් හෝ ඉලාස්ටික් එකක් යොදා ගන්න පුළුවන්. අපි බලමු ඉනමින්ම සැකසීමේදී කෑලි 6 සායට නම් දැන් මම කෑලි 6 සායට කරන්නේ ඉනවට මින්ම 12ට බෙදලා අඟල් භාගයක් එකතු කරනවා. කෑලි 8 සායට නම් ඉනවට මින්ම 16න් බෙදලා අඟල් භාගයක් එකතු කරන්න. කෑලි 10 සායට නම් ඉනවට 20න් බෙදලා අඟල් භාගයක් එකතු කරන්න. කෑලි 12 සායට නම් ඉනවට මින්ම 24න් බෙදලා අඟල් භාගයක් එකතු කරන්න. ඊට පස්සේ ඒ විදිහට ලකුණු කරගත්තට පස්සේ කෑලි 6 සායට මම මේ 45 රෙද්දට බ්ලොක් එක හදනකොට මේ කොලේ දෙකට නමලා මේ පැත්තට 45 6න් බෙදලා තමයි ලකුණු කරේ. කෑලි 8 සායට නම් 45 අපි 8න් තමයි බෙදලා ලකුණු කරන්න ඕනේ. කෑලි 10 සායට නම් 45 10න් තමයි බෙදලා ලකුණු කරන්න ඕනේ. කෑලි 12 සායට නම් 45 12න් තමයි බෙදලා ලකුණු කරන්න ඕනේ. ඉතින් මේක මතක තියාගන්න ගොඩක් ලේසි. ඊට පස්සේ අපි බලමු රෙදි කොටස කපා ගන්න කොහොමද කියලා. ඊට පස්සේ අපි රෙද්ද මේ විදිහට නවා ගන්න. දෙකට නවාගෙන තියෙන්නේ සම්පූර්ණ උස වගේ අඟල් 4ක් විතර වැඩිපුර ගත්තත් කමක් නැහැ. 4ක් අරගන්න. අරගෙන මේ රෙද්ද දෙකට නවලා තියෙන්නේ. උස පැත්තට රෙද්ද දෙකට නවලා තියෙන්නේ. මේ දෙපැත්තේ එතකොට තියෙන්නේ බලවාටි දෙකක්. ඊට පස්සේ අපි මේක හදාගත්ත බ්ලොක් එක මේක ඔයගලන්ට පැටර්න් බෝඩ් එකක හදා ගන්නත් පුළුවන්. හදාගෙන මේක මේ විදිහට තියනවා අපි. තියලා මේ ගානට අපි ඇඳගන්න. අල්පෙනිති ගහලා ඇඳගත්තත් කමක් නැහැ. ලේසියි මේ විදිහට අඳින්න. මේ විදිහට ඇඳලා ඊට පස්සේ නැවත අපි මේක ඉන පැත්ත පහලට තියෙන විදිහට මෙතනින්ම අපි තියනවා. හරට පැහැදිලි.
මෙහෙම තියලා නැවත මේක මෙහෙම අදින්න. ඊට පස්සේ නැවත අපි ඉන පැත්ත උඩට හිටින්න මේ විදිහට තියාගන්න. මෙන්න මේ විදිහටයි කැරි තියෙනවා 1 2 3. අපි මේ විදිහට කපා ගන්න රෙදි කොටස්. මේ විදිහට තමයි කොටස් 3 තියෙන. එතකොට මේකේ කොටස් දෙක කැපිලා තියෙනවා. එතකොට කොටස් 6ක් වෙනවා. මෙන්න මේ විදිහට තමයි එතකොට ස්කර්ට් එක තියෙන්නේ. ඊට පස්සේ අපිට ඉතුරු වෙච්ච පටි වලින් පුළුවන් අඟල් 4ක් පළල පටියක් අරගෙන මම මීට ඉහතදී කරපු වීඩියෝ වල තියෙනවා මේකට ඉලාස්ටික් එක අල්ලන හැටි සහ බෑන්ඩ් එක අල්ලන විදිය. ඉතින් අපිට මෙතනට පුළුවන් බෑන්ඩ් එකට මේ ඉනේ ගානට කපා ගන්න. මේක ලේසි. ඉතින් ඊට පස්සේ තියෙන්නේ අපිට මේ කොටස් ටික මූට්ටු කරලා මහ ගන්නයි බෑන්ඩ් එක අල්ල ගන්නයි තමයි. මේ විදිහට තමයි අපේ කෑලි 6 සම්බන්ධ කරලා මහගත්තම තියෙන්නේ. ඊට පස්සේ අපි ඉනට ඉලාස්ටික් එක දානවා නම් මම කිව්වා ඉනවට මෙන්නට අඟල් 6ක් වගේ වැඩිපුර ගන්න කියලා. මේ විදිහට අරගත්තා නම් මේක අපි මෙහෙම මේ ටික මනින්න. මේ මනින දැන් අඟල් 13යි සමාන 12යි 3 කාලක් තියෙනවා. ඊට වැඩි අඟල් 2ක් අඩුව ඉලාස්ටික් එක කපා ගත්තා නම් හරි 12යි 3 කාලයි. එතකොට 10යි 3 කාලක් කපා ගත්තා නම් හරි ඊට වැඩි අඩු කරන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් ඉලාස්ටික් එක ඇදෙන ප්‍රමාණය අනුව ඒක වෙනස් වෙනවා. ඊට ඒ ප්‍රමාණයට ඉලාස්ටික් කෑල්ලක් කපා ගන්න. දහයයි 3 කාලක් නම් කැපුවේ. මේ ඉලාස්ටික් එක කපලා තියෙන ඊට වැඩි අඟල් 2ක් අඩුවටම. ඊනට වඩා අඟල් 2ක් අඩුවට. නමුත් මේක ඉලාස්ටික් එක ඇදෙන ප්‍රමාණය අනුව මේක අඩු වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ මම මේ අඟල් 4ක් පළල පටිය දෙකට නවලා තියෙන්නේ. මේක අපි කපා ගන්නේ 12යි 3 කාලට. ඒ කියන්නේ ඉනේ ප්‍රමාණයට තමයි අපි කපා ගන්න ඕනේ. 12යි 3 කාලට කපා ගන්න. මේ විදිහට අපේ සාය ඔලොක් කරගෙන තියෙනවා වාටියයි අනිත් පැත්ත ටික මේ විදිහට බැලුවොත් පේනවා. ඊට පස්සේ මම මේකේ බෑන්ඩ් එකේ දෙපැත්ත ඔලොක් කරගෙන තියෙනවා. අඟල් භාගයට හිටින්න මහගෙන යමු. දැන් මේ බෑන්ඩ් එක අල්ලන විවිධ ක්‍රම තියෙනවා. නමුත් මේක ලේසි විදිහක් තමයි මම කියලා දෙන්නේ. මේක අඟල් භාගයට හිටින්න. මේක නැවත මෙන්න තියලා
පාඩම තමයි. පුළුවන් අපිට මේකට ඉලාස්ටික් එක දාගන්න පුළුවන් මේ විදිහට. අපි මම ගන්න kan tapi memang enggak. මෙතනක් ඔයාලට පුළුවන් ඕලොක් කරගන්න හරි සික්සක් හරි කරන්න. ඊට පස්සේ අපිට තියෙන මේක මූව් කරගන්න විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ සාය වාටිය මහන්න අඟල් කාලට හිටින්න පොඩි වාටියක් මහන්න. මොකද මේක සාමාන්‍යයෙන් මේ සාය උසට අඳින සායක් ගොඩක් වෙලාවට. පස්සේ අපි මේක හොඳ පැත්ත හරවලා අපිට ඕන නම් පුළුවන් මේකේ මේ ඉලාස්ටික් එකේ තව මැහුමක් ගහ ගන්නත් පුළුවන්. මැහුමක් ගහගත්තේ නැතත් කමක් නැහැ. එහෙම තියන්නත් පුළුවන්. අපි බලමු මේ සාය දැන් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දුන්න පාඩමේ මොන හරි ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න. ඒ වගේම මගේ පාඩම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් බොහෝ දෙනෙක් කියලා දුන්නා මගේ සාරි ජැකට් එක කරන්න කියලා. ඉතින් මම අනිවාර්යයෙන්ම කරනවා සාරි ජැකට් එක. මොකද ටිකක් පුහුණුවක් තියෙන්න ඕනේ සාරි ජැකට් එක මහගන්න. ඒ නිසා මම ඉදිරියේදී අනිවාර්යයෙන්ම සාරි ජැකට් එක කරනවා. ඒ නිසා නිරතුරුව මාත් එක්ක රැඳී ඉන්න. නැවතත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.